May Primetime Sunrise Pravruti Prakashai Ayubovan Subodasanak Primetime Sunrise Udasana Pravruti Prakashai Samagin Mama Koshila Liyanage Pradame Navadahane Puat Sirastala Veta පාර්ලිමේන්තුවේ විදුලි සෝපානය අක්‍රිය වීම කඩාකප්පල්කාරී ක්‍රියාවක් නොවන බවට අනාවරණය වේ. අද සහ හෙට මොහුදු ප්‍රදේශවල සුළඟේ වේගය ඉහළ යා හැකි. දෙහිවරයන්ට සැලකිලිමත් වන්නේ අනතුරු ඇඟවීමක්. ඉන්ධන මිල සූත්‍රයට අනුව නවතම ඉන්ධන මිල ගණන් අද ප්‍රකාශයට. පාර්ලිමේන්තුවේ විදුලි සෝපානයක් හදිසියේ අක්‍රිය වීම කඩාකප්පල්කාරී ක්‍රියාවක් නොවන බව මූලික පරීක්ෂණවලදී අනාවරණය වී තිබෙනවා. පාර්ලිමේන්තු වේත්‍රධාරි නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සඳහන් කළේ විදුලි සෝපානය හදිසියේ අක්‍රිය වීම සම්බන්ධයෙන් තවදුරටත් පරීක්ෂණ ක්‍රියාත්මක බවයි. ඒ සඳහා විශේෂ කණ්ඩායමක් යොදවා ඇතැයිද ඔහු පැවසුවා. පාර්ලිමේන්තු වේත්‍රධාරි නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සඳහන් කළේ විදුලි සෝපානය අක්‍රිය වූ බව දැනුම් දීමට ක්‍රියාත්මක කළ යුතු හදිසි සීනුවද ක්‍රියාත්මක නොවීම ගැන විධිමත් පරීක්ෂණයක්ද සිදුවන බවයි. ඒ අනුව පාර්ලිමේන්තු සංකීර්ණයේ ඇති විදුලි සෝපාන නවයම ආවරණය වන පරිදි මෙම පරීක්ෂණය ක්‍රියාත්මකයි. අදාළ පරීක්ෂණයේ අවසන් වාර්තාව මේ සතිය තුළ පාර්ලිමේන්තු මහලේකම්වරයාට භාර දීමට නියමිතයි. පාර්ලිමේන්තු වේත්‍රධාරිවරයා සඳහන් කළේ පරීක්ෂණ අවසන් වනතුරු විදුලි සෝපානය භාවිත කර වරකට යහ පුද්ගලයන් සංඛ්‍යාව හයක් දක්වා අඩු කිරීමට පියවර ගත් බවයි. පසුගිය හත්වනදා පාර්ලිමේන්තු සංකීර්ණයේදී විදුලි සෝපානයක් අක්‍රිය වීමෙන් මන්ත්‍රීවරුන් 12 දෙනෙකු එහි සිර වී සිටියා. පාර්ලිමේන්තු පාලනාධිකාරිය පැවසුවේ ඒ පිළිබඳව මන්ත්‍රීවරුන් විසින් පැමිණිල්ලක්ද ඉදිරිපත් කළ බවයි. මෙම විදුලි සෝපාන වසර 35කට අධික කාලයක් පැරණි බව පාර්ලිමේන්තු පාලනාධිකාරිය ප්‍රකාශ කළා. අද සහ හෙට දිවයින හරහා සහ දිවයින අවට මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය ඉහළ යා හැකි බව කාලිගුරු විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළා. එම දෙපාර්තමේන්තුව පැවසුවේ ඇතැම් අවස්ථාවල සුළඟේ වේගය පැටි කිලෝමීටර් 60ත් 70ත් දක්වා ඉහළ යා හැකි බවයි. දිවයිනේ අද දිනේ සිට දිවයින හරහා තියෙන සුළඟේ වේගයේ වැඩිවීමක් අපි පෙන්වන්න කරනවා. දිවයින හරහා තියෙන සුළඟේ වේගය සාමාන්‍ය සමහර අවස්ථාවල පැටි කිලෝමීටර් 60 70 දක්වාත් කියලා යන්න හැකියාවක් තියෙනවා. ඒතකොට මේ තත්ත්වය බොහෝ විට දිවයින වටා තියෙන මුහුත්තිරවලත් ඇතිවෙන්න හැකියාවක් තියෙනවා. මන්නාරම සිට කොළඹ හරහා පළපිටිය දක්වා තියෙන මුහුත්තිරයත් ඊට අමතරව මාතර සිට හම්බන්තොට හරහා පොතුවිල් දක්වා තියෙන මුහුත්තිරවලත් සමහර අවස්ථාවල සුළඟේ වේගයේ වැඩිවීමක් පෙන්වනවා. විශේෂයෙන්ම වර්ෂාපතනය ගත්තොත් ඇත්තෙන්ම දිවයිනේ නැගෙනහිර ඊට අමතරව ඌව හම්බන්තොට වගේ දිස්ත්‍රික්කවල වැසි තත්ත්වයන් ඇති වෙන්න හැකියාවක් තියෙනවා. ඊට අමතරව අනෙකුත් ප්‍රදේශවල නම් ලොකු වර්ෂාපතනයක් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. දිවයින වටා සාමාන්‍යයෙන් මන්නාරම සිට කොළඹ හරහා බලපිටිය දක්වා තියෙන මුහුත්තිරේ ඊට අමතරව මාතර සිට හම්බන්තොට හරහා පුතුවිල් දක්වා තියෙන මුහුත්තිරවලත් සාමාන්‍යයෙන් මේ සුළඟේ වේගයේ වැඩිවීම බලපාන හින්දා මේ පිළිබඳ ධීවර ජනතාව අවධානයෙන් තමන්ගේ ධීවර කටයුතු වල නියැලෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා. වැසි තත්වය හමුවේ නායම් අවදානම් කලාපවල ජීවත් වන ජනතාව සැලකිලිමත් වන්නැයි ආපදා කළමනාකරන මධ්‍යස්ථානය දැනුම් දෙනවා. එහි සහකාර අධ්‍යක්ෂ ප්‍රදීප් කොඩිපිලි මහතා පැවසුවේ ජනතාව පස්කණ්ඩි කඩා වැටීම් වැනි කරුණු සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරන ලෙසයි. මේ අතර කුරුවිට බටුහෙර විද්‍යාලයේ නායම් තත්වයක් වාර්තා වී තිබෙනවා. නායාමේ විද්‍යාලයේ ක්‍රීඩා පිටියේ ඉදිකරමින් පවතින පැතිබිම්මටද හානි සිදුව ඇති අතර වැසිකිලි පද්ධතියට පස් කඩා වැටි තිබෙනවා. අනතුරු සිදු වූ දින පාසල් නිවාඩු දිනයක් බැවින් කිසිවෙකුටත් හානි සිදු වී නැහැ. කෙසේ වෙතත් ප්‍රදේශවාසීන් චෝදනා කරන්නේ ඉදිකිරීමේ පවතින දුර්වලතා හේතුවෙන් මෙලෙස හානි සිදු වී ඇති බවයි. නිවාඩු දිනයක රාත්‍රී කාලයේ මෙවැනි දෙයක් සිද්ධ වීම අපිට වාසනාවක්. මොකද මෙහෙම මේ දේවල් දහවල් කාලයේ සිද්ධ වුණා නම් විශාල ජීවිත දරුවෝ මේවා පාවිච්චි කරන වැසිකිලි පද්ධති ඒ වගේ මේ අවට සැරිසරනවා. ඒ වෙලාවේ සිද්ධ වුණා නම් එහෙම විශාල ජීවිත සංඛ්‍යාවක් හානි වෙනවා. මේ වගේ දේවල් කවුරු හෝ අඩුපාඩු ඇති වුණොත් කරුණාකරලා මේවට බලධාරීන් වග කියන්න කියන එක තමයි මගේ ඉල්ලීම. අපි හැබැයි මේවා මේ ඉදිකරනකොට මීටත් වඩා ප්‍රමිතියෙන් යුක්තව ඉදිකරන්න සිද්ධ වෙනවා. බදුරලිය මෝල්කාව මාකිලියල්ලේ දියනෑමට ගිය පිරිසෙන් පුද්ගලයෙකු
අතුරුදන් ව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ මෙලෙස අතුරුදන් වැත්තේ මොරටුව නගර සභාවේ සේවය කළ අයෙකු බවයි. බිරිඳගේ උපන්දිනය සැමරීම සඳහා මාකිලී ඇල්ල නැරඹීමට පැමිණ තිබෙනවා. බදුරුලිය පොලිසිය ප්‍රකාශ කරේ අතුරුදන් වැති පුද්ගලයා අනාරක්ෂිත ස්ථානයකින් දියනා ඇති බවට සැක කරන බවයි. අතුරුදන් වූ පුද්ගලයා සෙවීමේ කටයුතු අද නාවික හමුදා සහ පොලිසිය කිමිදුම්වංශයේ සහාය ඇතිව සිදු කරන බව පොලිසිය සඳහන් කළා. එක්සත් ජාතික පක්ෂ හිටපු මහලේකම් තිස්සත්ත නායක මහතා ඊයේ මහනුවර අස්ගිරි මහවිහාරයට පැමිණියා. එහිදී අත්තනායක මහතා සියම් මහානිකායේ අස්ගිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ඥානරතන හිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. ඇත්තටම දැන් රටේ ස්ථාවර දේශපාලන පරිසරයක් තියෙනක වැදගත්. ඉතින් මම හිතනවා දැන් ඒක නැති නිසා විවිධාකාරයට දේශපාලන ස්ථාවරයක් ගොඩනගා ගන්න පාර්ලිමේන්තු ඇතුලේ ඔලුගෙඩි වෙනස් කරමින් එකතු කරගනිමින් ආණ්ඩුව හදන්න උත්සාහ කරමින් තිබෙනවා. දැන් ඇත්තටම ආණ්ඩුව ස්ථාවර කරගන්න ඕන ජනතාවගෙන් මම විශ්වාස කරනවා. දැන් ජාතික ආණ්ඩුව කියන එක මහජනතාව අද ප්‍රතික්ෂේප කරන තත්ත්වයක තියෙන්නේ. මොකද සැබෑ අරමුණ ජාතික ආණ්ඩුවක ජනතාව වෙනුවෙන් වැඩ කිරීමද, නැත්නම් ජනතාව වෙනුවෙන් කැපවෙන ආණ්ඩුවක් හැදීමද, එහෙම නැත්නම් ඇමතිකම් බෙදා හදාගෙන ඒ පහසුකම් භුක්ති විඳීමට කියන සැකය ජනතාව අතර තිබෙනවා. ඒ නිසා ජාතික ආණ්ඩුව කියන එක මහජනතාව අතර ජනප්‍රිය කතාවක් නෙවෙයි. දැන් ඕනකම තියෙන දේශපාලන ස්ථාවරත්වයක්. මම විශ්වාස කරන්නේ පාර්ලිමේන්තු ඇතුලේ එහාට මෙහාට දේශපාලන පක්ෂ එකතු කරගනිමින් ආණ්ඩු හදනවට වඩා හොඳයි අලුත් මැතිවරණයකට ගිහිල්ලා ජනතාවගේ කැමැත්තෙන් බහුතරය අරගෙන ආණ්ඩුවක් හදන එක. දකුණු සහ මධ්‍ය පළාත් ආණ්ඩුකාරවරුන් දෙදෙනා පිළිගැනීමේ උත්සවයක් ඊයේ ගාල්ලේදී පැවැත්වුණා. දකුණු පළාත් ආණ්ඩුකාර කීර්ති තෙන්නකෝන් මහතා සහ මධ්‍යම පළාත් ආණ්ඩුකාර මෛත්‍රී ගුණරත්න මහතා පිළිගැනීම වෙනුවෙන් මෙම උත්සවය සංවිධානය කර තිබුණේ ගින්තොට ප්‍රදේශවාසීන්. අවුරුදු හතරක් මේ දකුණු පළාතේ විශේෂ කාර්යයක් බලකායට මුහුදු බඩ මේ මත්ද්‍රව්‍ය වෙනත් අපරාධ සිදුවන ප්‍රදේශ පාලනය කරන්නට ඒ අතෑරලා දාලා තියෙන පාසල් 160න් ගොඩ නැගිල්ලක් දෙන්න බැරි වෙලා තියෙනවා. ඉදිරි සති දෙක තුන මාසය ඇතුළත දකුණු පළාතේ මේ අද ඇති වෙලා තියෙන කළු පැල්ලම සම්පූර්ණයෙන්ම අවසන් කරන්නට හැකියාව ලැබේ. මධ්‍යම පළාතේ කෝටි 350ක් ඇවිල්ලා තියෙනවා පාසල් 60ක් හදන්න. බැලුවම හදපු පාසලක් නැහැ. මේ සල්ලි කොහෙද ගියේ කියන එක පේන්නේ නැහැ. මේ වගේ විශාල සල්ලි කන්දරාවක් එනවා මේවා කොහේ යනවද කියන එක අපිට පේන්නේ නැහැ. මම කියලා තියෙන කරුණ අපේ හාමුදුරනේ මාස 3ක් ඇතුළත මට මධ්‍යම පළාතේ පෙනෙන වෙනසක් කරන්න බැරි නම් මම ගෙදර යනවා. නැත්නම් වැඩක් නැහැ. පෙනෙන වෙනසක් කරන්න ඕනේ. ලෝක ඉන්ධන බිලට සාපේක්ෂව ක්‍රියාත්මක ඉන්ධන බිල සූත්‍රයට අනුව නවතම ඉන්ධන බිල ගණන් අද ප්‍රකාශයට පත් කරන බව මුදල් අමාත්‍යාංශය පවසනවා. එම අමාත්‍යාංශය සඳහන් කළේ බිල සූත්‍රයට අදාළ කමිටුව අද පස්වරුවේ රැස්වන බවයි. ජනවාරි මාසයේ ඉන්ධන මිල පහළ දැමූ අවස්ථාව වන විටද සිංගප්පූරු බ්‍රෙන්ට් වෙළඳපොලේ බොරතෙල් බැරලයක මිල ගණන් ඉහළ ගොස් තිබූ බව මුදල් අමාත්‍යාංශය පවසනවා. අමාත්‍යාංශය සඳහන් කළේ ඒ අනුව ඩොලර් 10ත් 15ත් අතර ප්‍රමාණයකින් මේ වන විට ඉහළ ගොස් ඇති බවයි. ඒ අනුව බොරතෙල් බැරලයක මිල අමරිකානු ඩොලර් 62.1 ලෙස සඳහන් වනවා. ඉන්ධන මිල සූත්‍රයට අනුව පසුගිය මාසයේදී ඔක්ටේන් 92 සහ 95 වර්ගයේ පෙට්‍රල් ලීටරයක් රුපියල් 2කින් පහළ දැමුණු අතර ඩීසල් ලීටරයක මිල රුපියල් 2කින් සහ සුපිරි ඩීසල් ලීටරයක් රුපියල් 3කින් අඩු කිරීමට මුදල් අමාත්‍යාංශය පියවර ගනු ලැබුවා. අම්පාර උහන මහකණ්ඩිය ප්‍රදේශයේදී වනාලී දෙදෙනෙකු අතර ඇති වූ ගැටුමකින් වනාලියෙකු බරපතල තුවාල ලැබුවා. අප වාර්තාකරු පැවසුවේ පහර කැමිට ලක් වූ එක් වනාලියෙකුට ඊයේ සවස් වනතුරු අම්පාර වනජීවී නිලධාරීන් විසින් ප්‍රතිකාර කළ බවයි. අනතුරුව වනලියා මහකණ්ඩිය රක්ෂිතයට ඇතුළු වී ඇතැයි වනජීවී නිලධාරීන් පැවසුවා. ම
මෙක්සිකෝව අමරිකාවෙන් වෙන්කර ඉදිකිරීමට නියමිත පවුරට අයවැයෙන් ආධාර වෙන් කිරීම සම්බන්ධයෙන් පැවති සාකච්ඡා යළිත් වරක් අසාර්ථක වී තිබෙනවා. ඒ ඩිමොක්‍රටික් සහ රිපබ්ලිකන් පාක්ෂික මන්ත්‍රීවරුන් අතර අනවසර සංක්‍රමණිකයන් ෆ්‍රෙදෝම් කදුරල් තබා ගැනීමේ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් මත ගැටුමක් හට ගැනීම හමුවේ. මේ හේතුවෙන් අමරිකානු රජය යළිත් වරක් අර්ධ වශයෙන් අක්‍රීය භාවයට පත්වීමේ අවධානමක් ඇතැයි විදෙස් මාධ්‍ය වාර්තා පෙන්වා දෙනවා. අන්තර් සමාජ ලීග් රග්බි තරගාවලියේ ගුවන් හමුදා කණ්ඩායම සමග පැවති තරගයේ නාවික හමුදා කණ්ඩායම තියුණු ජයක් වාර්තා කළා. වැලිසර නාවික හමුදා ක්‍රීඩාංගණයේදී මෙම තරගය පැවැත්වුණා. තරගයේ ආරම්භයේදී ඉදිරියෙන් සිටියේ ගුවන් හමුදා කණ්ඩායමයි. ඔවුන් එම අර්ධයේදී ලකුණු 6ක් රැස් කළා. නාවික හමුදා කණ්ඩායම එම අර්ධයේදී රැස් කළේ ලකුණු 5ක් පමණයි. කෙසේ නමුත් දෙවන අර්ධයේදී නාවික හමුදා ක්‍රීඩකයන් දක්ෂතා අතරට පිවිසියා. ඔවුන් එම අර්ධයේදී තවත් ලකුණු 13ක් රැස් කළ අතර ගුවන් හමුදාවට රැස් කර ගැනීමට හැකි වූයේ ලකුණු 11ක් පමණයි. ඒ අනුව ලකුණු 18ට 17ක් ලෙස නාවික හමුදා ක්‍රීඩකයන් තරගයේ ජයගත්තා. නාවික හමුදාව රැස් කර ලකුණු 18ට උත්සාහක දිනුම් 3ක් සහ ප්‍රවර්තනයක් ඇතුළත්. අන්තර් සමාජ ලීග් ක්‍රිකට් තරගාවලියේ NCC කණ්ඩායම සමග පැවති තරගයෙන් CCC කණ්ඩායම කඩුලු 5ක ජයක් වාර්තා කළා. කොළඹ කෝල්ඩ්ස් පිටියේ පැවති මෙම තරගය සුපිරි 8 දෙනාගේ වටේ තරගයක් ලෙස ක්‍රියාත්මක වුණා. පළමුවෙන් පඳුර පහර දුන් NCC කණ්ඩායම ලකුණු 411ක් රැස් කළ අතර පැතුම් නිශ්ශංක සහ නායක මහේල උඩවත්ත ශතක වාර්තා කළා. වනිදු හසරංග ලකුණු 63ට කඩුලු 4යි. CCC පිරිතුරු ඉනිම වෙනුවෙන් රෝන් චන්ද්‍රගුප්ත සහ මෙනෝත් බහනුක ශතක වාර්තා කළා. ඔවුන් සිය පළමු ඉනිමට සිරගෙන දැවී රැස් කළ ලකුණු සංඛ්‍යාව 427ක්. චතුරංගද සිල්වා ලකුණු 104ට කඩුලු 5යි. NCC කණ්ඩායම සිය දෙවන ඉනිමට ලකුණු 305ක් රැස් කළා. චතුරංගද සිල්වා ලකුණු 114යි. වනිදු හසරංග ලකුණු 80ට කඩුලු 6ක් තබා ගත්තා. ලකුණු 290ක ඉලක්කයක් හඹා ගිය CCC කණ්ඩායම තරගයේ ජයගත්තේ කඩුලු 5ක් දැවී සිටියේදී. මාධෝ වර්ණපුර, මිනොත් බහනුක සහ නායක අශාන් ප්‍රියංජන් අර්ධ ශතක වාර්තා කළා. ඒ සමගින් ප්‍රයිම් ටයිම් සන්රයිස් උදැසන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමවට පත්වනවා. ලැව් ඇට් 55 ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් යළිත්තම් වෙමු. අයිබෝවන් Hotline 0114-896-896 www.newsfirst.lk Feedback @newsfirst.lk